iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අදත් ගෙනම අලුත් වීඩියෝ එකක් ඔයාලා ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලා Facebook Messenger වල ඔයාලා active ඉන්නවා නම් ඒ active ඉන්නවා කියලා යාළුවෝ හැමෝටම පෙන්නනවා. නමුත් මම මේ අද කියලා දෙන ක්‍රමය හරහා ඔයාලා active හිටියත් කිසිම යාළුවෙකුට පෙන්නන්නේ නැහැ ඔයා active ඉන්නවා කියලා. මේ ක්‍රමය හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයා active ඉන්නවා කියලා දැනගන්න නැතුව ඕනම යාළුවෙකුට message කිරීමේ හැකියාව තියෙනවා. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයා active Facebook Messenger active ඉන්නවා කියලා කිසිම කෙනෙකුට දැනගන්න නැතුව ඔයාලට message කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද ඒක කරන්න කියලා. ඔයාලා ගොඩක් අදගත්තේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ Facebook account එකට ගිහිල්ලා Facebook Messenger එකට යන එක. ගිහිල්ලා ඔයාලට තියෙන්නේ මේ peoples කියන එක people කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ මේ ප්‍රොෆයිල් පික්චර් එක තියෙන එතන ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ active status කියලා. අන්න ඒක active status කියන එක ටච් කරන්න. දැන් මෙතන enable වෙලා තියෙන ඔයාලට පේනවා මේකෙන් කියන්නේ ඔයාලා active ඉන්නකොට ඔයාගේ යාළුවන්ට friendsලට ඔක්කොටම ඔයාලා active ඉන්නවා කියලා පෙන්නනවා ඔයා active ඉන්නකොට. දැන් මේක enable වෙලා තියෙන නිසා මේක disable කරන් පස්සේ අපි මේක disable කරමු. ඔන්න දැන් ඔයා active හිටියට නැත්නම් ඔයා Facebook Messenger වල active හිටියට ඔයා active කියලා ඔයාගේ යාළුවන්ට පෙන්වන්නේ නැහැ කිසිම කෙනෙකුට. දැන් ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ Facebook Messenger හරහා message කරන්න පුළුවන්. නමුත් ඔයා active ඉන්නවා කියලා කිසිම යාළුවෙකුට පෙන්වන්න කරන්නේ නැහැ. මේක ඔයාලා ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයාලා active ඉන්නවා කියලා කිසිම කෙනෙකුට දැනගන්න නැතුව ඔයාට message කරන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඒ නිසා ඔයා මේ ක්‍රමය හරහා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ Facebook Messenger හරහා කිසිම කෙනෙකුට දැනගන්න ලැබෙන්නේ නැහැ ඔයා active ඉන්නවා කියලා. ඔයාලා ගත වේ කියලා වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒ වගේම තවත් ඔයාලට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් යාළුවනේ මේ වගේ ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් අරන් ඉක්මනට හෙට එනකන් ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.